හරි පටන් ගමු නේද? right එතකොට අද අපිට කතා බහ කරන්න තියෙන්නේ අලුත් මාතෘකාවක්. ඒ තමයි සම්මත තාර්කිකමය ප්‍රකාශ කියන එක. දැන් අපි මේ වෙනකොට කතා බහ කරලා තියෙනවා අපි ප්‍රකාශවලට අපි සර්කිට් එකක් ඇඳලා තියෙනවා, truth tables ඇඳලා තියෙනවා, right? ඒ වගේම මේ ප්‍රකාශ සරල කිරීම සම්බන්ධයෙන් වෙන නීති රීති ටික බූලියන් ලෝස් ටික අපි කතා බහ කරලා තියෙනවා, right? එතකොට දැන් ඔය අපි සම්මත කියන්නේ අපි තාර්කිකමය ප්‍රකාශවලත් ප්‍රකාශ එක්ක වැඩ කර විදිහට ඒ ප්‍රකාශයක් නිර්මාණය වෙන්නේ කොහොමද කියන එක අපි සෙටල් කරගන්න ඕනේ. ඔව් කුෂාර නේද? කුෂාර ෆිසිකල් ක්ලාසස් පටන් ගන්න එක දෙවෙනි සතියේ ඉඳලා තමයි කරන්න පුළුවන් කියලා ඇවිල්ලා තියෙන පණිවිඩය. මම ඔයගොල්ලන්ට දැනුවත් කරන්න මොන විදිහටද ස්ටාර්ට් කරන්න කියන එක. right? අපිට ඉක්මනින් පටන් ගන්න පුළුවන් වෙයි. ගැටලුවක් වෙන එකක් නැහැ. right? හරි. එතකොට මෙතනදී අපි කතා බහ කරනවා මේ අපි ඔය සර්කිට් අඳින්න ඊළඟට ට්‍රුත් ටේබල් අඳින්න අපි ලියාගත්ත ප්‍රකාශ මොනවාද ඒ ප්‍රකාශ අපි ලියවන්නේ a එකතු කිරීම b.c ඒ කියන්නේ ප්‍රකාශයක් right අන්න ඒ වගේ ප්‍රකාශ මේ බූලීය බීජගණිතය ඇතුලේ සම්මත තාර්කිකමය ප්‍රකාශ කියලා ස්ටෑන්ඩඩ් ලොජිකල් එක්ස්ප්‍රෙෂන් කියලා ප්‍රධාන වශයෙන් විදි දෙකකින් ඉදිරිපත් කරනවා. දැන් මේ හැම ප්‍රකාශයක්ම ස්ටෑන්ඩඩ් විදිහට එන්නේ නැහැ. තාර්කිකමය ප්‍රකාශ ඕනම ප්‍රකාශයක් අපිට ප්‍රධාන ප්‍රකාශ වර්ග දෙකකට යොමු කරන්න පුළුවන්. ඊට පස්සේ ඒ ප්‍රකාශය ස්ටෑන්ඩඩ් කිරීමක් ස්ටෑන්ඩඩයිස් කිරීමක් අපිට සිද්ධ කරගන්නත් පුළුවන්. right? එතකොට ඒ වැඩේ කොහොමද කරන්නේ කියන එක ගැන අපි කතා බහ වෙන්නේ මෙතනදී තාම විභාගෙදී මේ ස්ටෑන්ඩඩයිස් කරනවා කියන එක. ලොකුවට ફોකස් වෙලා නැහැ. ඒක නිසා මම ඔයගලන්ට ස්ටෑන්ඩඩයිස් කරන විදිහ පෙන්නනවා. ඒක අපි උදාහරණයක් විදිහට ලියාගමු. ඒ අරින් අපි එතනින් එහාට ඒක ලොකුවට ප්‍රැක්ටිස් කරන්න යන්නේ නැහැ. විභාගෙදී එන දේ තමයි ඕගලන්ට සත්‍යතාව වගුවක් දීලා හෝ ඕගලන්ට සත්‍යතාව වගුව හදන්න කියලා ඒ සත්‍යතාව වගුවෙන් මේ සම්මත තාර්කිකමය ප්‍රකාශයක් ලබා ගන්න කියලා කියනවා. අන්න ඒක තමයි ඕගොල්ලෝ ප්‍රැක්ටිස් කළ යුතු දේ. right? ඒතකොට අද අපි කතා කරනවා මොනවාද මේ සම්මත තාර්කිකමය ප්‍රකාශ? ඊළඟට මේ තාර්කිකමය ප්‍රකාශය සම්මතද නැත්නම් සම්මත නොවේද කියන එක කොහොමද අඳුනගන්නේ? ඊට පස්සේ සත්‍යතාව වගුවකින් කොහොමද තාර්කිකමය ප්‍රකාශයක් අපි ව්‍යුත්පන්න කරගන්නේ එළියට අරගන්නේ කියන එක. right? හරි. එතකොට මේ ගැන මූලිකව මතක් කරනකොට ඔයගලන්ට මට මෙන්න මෙහෙම පින්තූරයක් සෙටල් කරලා දෙන්න පුළුවන්. ඒකෙන්නමයි. හරි. එතකොට තාර්කික ප්‍රකාශ කියන එක අපි සැලකුවොත් තාර්කික ප්‍රකාශ ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට අපි වෙන් කරනවා. right? මේ එක ප්‍රකාශයකට අපි කියනවා sum of product ගුණිතවල එකතුවක්. right? අපි ඉංග්‍රීසි වචනේ දැනගන්න එක අපිට වැදගත්. මොකද අපි ඉස්සරහට ඕක මේ SOP POS කියලා බොහොම සරල terms දෙකකින් කතා කරනවා. right? එතකොට පළවෙනි එක්කෙනා ගුණිතවල එකතුවක්. right? ඉංග්‍රීසියෙන් අපි කියනවා sum of
product. කෙටියෙන් අපි කියනවා SOP එකක් කියලා. ඒ sum of product කියන වචනේ අදාළ දේවල් ටික. right, sum of product කියන වචනේ අදාළ මුලාකුරු ටික අරගෙන අපි කියනවා SOP එකක් කියලා. right, ඒ වගේම තමයි දැන් අපි මෙතන කතා කරේ ගුණිතවල එකතුවක්නේ. මේකෙම අනිත් පැත්ත. කියන්නේ එකතුවල ගුණිතයක්. මේක අපි ඉංග්‍රීසියෙන් හඳුන්වනවා product of, මේක products කියලා එන්න ඕනේ. මේක අපි කතා කරනවා product of sums. POS. right, එකතු වල ගුණිතය. එතකොට මෙන්න මේ ආකාරයේ වර්ග දෙකකට අපි තාර්කික ප්‍රකාශ බෙදා දක්වනවා. මෙහෙම බෙදෙන්නේ අපිට තාර්කික ප්‍රකාශය ඇතුළෙම මෙයා මොන જાතියද කියලා හඳුනා ගැනීමක් කරන්න පුළුවන් නිසා. දැන් අපි උදාහරණයක් විදිහට මේ sum of product එක ගත්තොත් SOP එක අපි හිතුවොත්, right, ඒක කියලා තියෙනවානේ සිංහල අර්ථය අරගන්නකො ගුණිතවල එකතුවක්. ඒ කියන්නේ ගුණිත තියෙනවා, ඒ ගුණිත එකතු වෙලා තියෙනවා. එතකොට අපිට ගේට්ස් වල ගුණිතයක් අපිට දක්වන්නේ අපි ඩොට් එකෙන් කියලා අපි දන්නවා. AND ගේට් එකෙන් ඩොට් එකෙන්. එතකොට මට විවිධ ආකාරයේ ගුණිත ඔයගලන්ට දක්වන්න පුළුවන්. right, මම එක උදාහරණයක් කරගන්නවා. මෙන්න මේ විදිහට A.B ගුණිතයක්, B.C ගුණිතයක්. right, එතකොට මේ ගුණිත එකතු කිරීමකින් ගැට ගහලා තියෙනවා නම්, right, වඩා පැහැදිලි වෙන්න මම තව ගුණිතයක් අරගන්නම්. A.C. right, මේ ගුණිත එකතු වලින් ගැට ගන්නකොට අපි මේකට කියනවා ගුණිතවල එකතුවක්. sum of products. right, ඒ වගේම තමයි මගේ ඔළුවේ පොඩි plan එකක් වැඩ කරන නිසා මම මෙයාව චුට්ටක් වම් අත පැත්තට කරගන්නවා. ඒක මට වාසි මගේ plan එක අරගෙන යන්න. right, අපි දෙවෙනි example එක ලියමු. දෙවෙනි example එක මම ලියනවා මෙන්න මේ විදිහට. බලන්න මෙතන මේ ප්‍රකාශ දෙකේ පොඩි වෙනස්කමක් තියෙනවා. හොඳට බැලුවොත් හොයාගන්න පුළුවන්. මම මේවා මේ not gate එකක් එක්කත් ලියනම් මොකද සමහර ඔයගලන්ට ඔලුවට යන්න පුළුවන් not තියෙන්නේ නැහැ මේවයි කියලා. right, A.B.C එක ගුණිතයක්, A.B.C තව ගුණිතයක්, A.B.C bar. මේක B bar එකකුත් ගන්නවා. right, එතකොට මේ තියෙන්නේ ගුණිත වෙන වෙනම මේවා එකතු වලින් බඳිනවා. එතකොට මෙතන තියෙන්නේ ගුණිතවල එකතුවක්. sum of product. දැන් මේ උඩ තියෙන ප්‍රකාශයයි යට තියෙන ප්‍රකාශයයි compare කරොත් ඕගලන්ට මේ ප්‍රකාශ දෙකේ මොනවාද දකින්න තියෙන වෙනස්කම්? නිකන් පොඩි වෙනස්කමක් තියෙනවා ඒකේ. නිකන් මේ එක
එක එක පදය සැලකුවොත් කම්පෙයාර් කරගන්න ලේසි, වෙනස්කම හොයාගන්න ලේසි. මොනවද දකින්න හම්බෙන්නේ වෙනස්කම්? පොදුවේ නිකන් ගත්තොත් මොන වගේ වෙනස්කමක්ද තියෙන්නේ? ඔව්. කසොන් පද 3ක් තියෙනවා. දෙන්නගේම පද 3ක් තියෙනවා. මේ බලන්න වෙන මේ වෙනස්කම. අන්න හරි ලිසක්ය. very good. very good. කසොන් අපි බ්‍රැකට්ස් ඇතුලේ කියනවා නම් විචල්්‍ය 3ක් කියලා කියන්නේ. අකුරු වලට අපි කියන්නේ විචල්්‍ය කියලානේ. පදයක් කියලා කියන්නේ පුතේ මේ වගේ ලොකු කොටසකට. right? හරි. මේකේ තියෙන ප්‍රධාන වෙනස්කම ගැන මම කියන්නේ පොඩ්ඩක් white board එක මට ඕන විදිහට නෙවෙයි හැසිරෙන්නේ ළමයි කමක් නැහැ. right? තපරකින්න right. මේ උඩ තියෙන ප්‍රකාශය මම ඉතින් නිල් පාටින් රවුම් කරලා තියෙන පදයයි යට තියෙන ප්‍රකාශයේ මම නිල් පාටින් රවුම් කරන පදයයි. right. උඩ තියෙන ප්‍රකාශයේ මම නිල් පාටින් රවුම් කරන පදයයි යට තියෙන ප්‍රකාශයේ මම නිල් පාටින් රවුම් කරන පදයයි. ඔය පද දෙක අතර බැලුවොත් පළවෙනි ප්‍රකාශයේ පළවෙනි එක්සැම්පල් එකේ තියෙන පදය ඇතුලේ තියෙන්නේ AB කියන විචල්්‍ය දෙක විතරයි. දෙවෙනි ප්‍රකාශයේ වරහන බැලුවොත් ABC කියන විචල්්‍ය තුනම තියෙනවා. ඒ වගේම තමයි මේ පළවෙනි ප්‍රකාශය දිහා බැලුවොත් ඒ ප්‍රකාශයේ එකිනෙකට වෙනස් විචල්්‍ය කීයක් තියෙනවද ළමයි? පළවෙනි ප්‍රකාශයේ එකිනෙකට වෙනස් විචල්්‍ය කීයක් තියෙනවද? මොනවාද ඒ විචල්්‍ය? ඔව් කසුන් 3ක් තියෙනවා. ඔව් 3 දෙනා A B C. very good නුවන්ත. right? දැන් දෙවෙනි ප්‍රකාශය බැලුවොත් දෙවෙනි ප්‍රකාශයේ එකිනෙකට වෙනස් විචල්්‍ය 3 දෙනෙක් ඉන්නවා. ඒ 3 දෙනාත් A B C ම තමයි. හැබැයි මම මේ නිල් පාටෙන් රවුම් කරලා තියෙන පද දෙක කම්පෙයාර් කරොත් එක පදයක් උඩ තියෙන ප්‍රකාශයේ example 1 එකේ තියෙන ප්‍රකාශයේ ඒ සලකන පදය ඇතුලේ ඉන්නේ විචල්්‍ය දෙකයි. පහළ ප්‍රකාශයේ එක පදයක් ඇතුලේ විචල්්‍ය 3ම ඉන්නවා. නේද? ඒ වගේම ඔගොල්ලෝ කල්පනාවෙන් බැලුවොත් දෙවෙනි ප්‍රකාශය ඇතුලේ හැම පදයක් ඇතුලෙම විචල්්‍ය 3 ඔයගලන්ට දකින්න හම්බ වෙනවා. දෙවෙනි ප්‍රකාශය. දෙවෙනි එක්සැම්පල් එකේ. පළවෙනි එක්සැම්පල් එකේ එහෙම දකින්න හම්බෙන්නේ නැහැ. right? මම මේක තව පොඩ්ඩක් පැහැදිලි වෙන්න මෙන්න මෙතන මම 3 දෙනෙක් ඉන්න එකකුත් ලියන්නම්. A bar B C කියලා. එතකොට මේ පළවෙනි ප්‍රකාශයේ හැම වරහණක් ඇතුළෙම විචල්්‍ය 3 දකින්න නැහැ අපිට. එක වරහණක ඉන්නවා අනිත් දෙකේ නැහැ. දෙවෙනි ප්‍රකාශයේ හැම වරහණක් ඇතුළෙම විචල්්‍ය 3ම දකින්න හම්බ වෙනවා. right? එතකොට ඔය ආකාර දෙක අපිට උදව් වෙනවා ප්‍රකාශයක් සම්මතද නැත්නම් සම්මත නොවේද කියලා අඳුන ගන්න. ඒතර ප්‍රකාශයක් සම්මත වෙන්නේ හැම පදයක් ඇතුළෙම සම්පූර්ණ ප්‍රකාශයට අයිති වෙලා තියෙන විචල්්‍ය ගණන කුමක් හෝ ආකාරයකින් නිරූපණය වෙනවා නම්. right? හැම පදයක් ඇතුළෙම සම්පූර්ණ ප්‍රකාශයේ තියෙන එකිනෙකට වෙනස් විචල්්‍ය ගණන යම් ආකාරයකින් නිරූපණය වෙනවද
අන්න ඒ ප්‍රකාශය අපි කියනවා සම්මත තාර්කික ප්‍රකාශයක්. right? ඒතර අපි ඉංග්‍රීසියෙන් කියනවා ස්ටෑන්ඩඩ් SOP එකක් කියලා. right? එහෙම එක පදයක හෝ ඒ ආකාරයේ ගිලිහිලා තියෙනවා නම් දැන් මේ උඩ පළවෙනි උදාහරණය ගත්තොත් පද දෙකක විචල්්‍ය තුනම නිරූපණය වෙන්නේ නැහැ. අන්තිමයට දකුණු පැත්තේ කෙළවරේම තියෙන පදේ විචල්්‍ය තුනම නිරූපණය වෙනවා. එහෙම නිරූපණය වෙනවා නම් අපි එයාට කියනවා සම්මත නොවන එක්කෙනෙක් කියලා. කියන්නේ එක පදයක හරි තුන් දෙනාම නැති වුණොත් එයා සම්මත නොවන එක්කෙනෙක්. right? එතකොට සම්මත ප්‍රකාශ තියෙනවා, සම්මත නොවන ප්‍රකාශ තියෙනවා. ඒක SOP වලටත් තියෙනවා, POS වලටත් තියෙනවා. ඔයගොල්ලෝ ඉස්සරහට දකින්න. හරි. මේ සම්මත ප්‍රකාශය, සම්මත නොවන ප්‍රකාශය කියන එක පැහැදිලිද? අවුලමයි? හරි. right, whiteboard එක close වුණා. විනාඩියක් ඉඳලාමයි load වෙනකම්. හරි, මම හිතපු විදිහටම වැඩේ වෙලා තියෙනවා, සේව් වෙලා නැහැ. කමක් නැහැ, මම ඒ දෙක ලියන්නම් නැවත. මොකද එක අතකට මට මේක හොඳයි, මට මේක වෙනස් කරගන්න උවමනා වෙලා තිබිච්ච නිසා. sum of product එකට අපි කෙටියෙන් කිව්වා SOP කියලා. product of sum එකට අපි කෙටියෙන් කියනවා POS කියලා. right? පළවෙනි උදාහරණය මම පොඩ්ඩක් මේ පැත්තට කරලා ලියන්නම්. ඕකේ නුවන්ත. බලමු කොහොමද කියලා. මේ තියෙන්නේ ගුණිතයක්. මේ තියෙන්නේ තවත් ගුණිතයක්. තියෙන්නේ තවත් ගුණිතයක්. එතකොට ඒ ගුණිත එකතු වලින් එක අහු වෙනවා, සම්බන්ධ වෙනවා. ඒකට අපි කියනවා sum of product. එතකොට මම examples දෙකක් ලිව්වා. මේ තියෙන්නේ දෙවෙනි එක. right? එතකොට අපි උඩ ඉන්න කට්ටිය අඳුනගත්තා, නැත්නම් පළවෙනි ප්‍රකාශය අඳුනගත්තා එයා සම්මත නොවන ආකාරයක් කියලා. පහළ ප්‍රකාශය අඳුනගත්තා සම්මත ප්‍රකාශයක් කියලා.
right හරි මම ඔහොම වෙනවා POS එකේ පැත්තට දැන් POS මෙන්න මේ වගේ POS කියලා කියන්නේ අපි සිංහල වචනේ ගත්තොත් නේද එකතු වල ගුණිතයක් නේ කලින් තිබ්බේ ගුණිත වල එකතුවක්. ඒතර ගුණිත ටික තමයි වරහන් වල හිටියේ. ඒගොල්ලෝ එකතු කිරීමේ ලකුණු වලින් සම්බන්ධ වුණා. දැන් මේ මෙතනදී එළියේ ඉන්නේ එකතුව. මෙතනදී වරහන් ඇතුළේ ඉන්නේ එකතුව. එළිය නෙවෙයි වරහන් ඇතුළේ ඉන්නේ එකතුව. එහෙනම් අපිට විවිධාකාරයේ එකතු පෙන්වන්න පුළුවන්. A එකතු කිරීම B එකතු කිරීම C. ඔන්න එකතුවක්. A එකතු කිරීම B බා. තව එකතුවක්. B එකතු කිරීම C බා. තව එකතුවක්. මේ එකතු ටික ගුණිතයන්ගෙන් බැඳෙනකොට ඒ කියන්නේ ඩොට් එකෙන් බැඳෙනකොට අපි යෝකට කියනවා එකතු වල ගුණිතයක් product of sums right දැන් ඔයගලන්ට පේනවා ඇති මේ හැම වරහණක් ඇතුළෙම ABC කියන තුන් දෙනාම නැහැ. ඒ කියන්නේ මුළු ප්‍රකාශයම ගත්තම විචල්්‍ය තුනක් ඉන්නවා. පළවෙනි වරහනේ විතරයි විචල්්‍ය තුන ඉන්නේ. දෙක තුන වරහන් වල විචල්්‍ය තුන් දෙනා පේන්නේ නැහැ. ඒ කියන්නේ මෙයා සම්මත නෙවෙයි කියන එක දැන් ඔළුවට එන්න ඕනේ. මොකද අපි අඳුනගත්තා මොන විදිහද සම්මත ප්‍රකාශ සම්මත නොවන ප්‍රකාශ අඳුනගන්නේ කියලා. right මම දෙවෙනි උදාහරණය ලියන්නම් සම්මත ප්‍රකාශයක්. අරගෙන A bar plus B plus C A plus B bar plus C bar A plus B plus C bar දැන් මේ පද තුන ගුණිත වලින් ගෙට ගැහෙනකොටත් මෙයත් product of sums එකක්. එකතු වල ගුණිතයක් හැබැයි සම්මත ආකාරයේ කෙනෙක්. right හරි ඒක නිසා අපිට පුළුවන් මේ උඩ ආකාර දෙකට සම්මත නොවන ප්‍රකාශ කියලා අරගන්න. සම්මත නොවන ප්‍රකාශ right මේ දෙන්න යට ඉන්න දෙන්නට අපිට කියන්න පුළුවන් සම්මත ප්‍රකාශ. ඔව් කුෂාර දැන් ලියා ගන්න. හරි ඔන්න තාර්කික ප්‍රකාශ ಜಾති දෙකයි ගුණිතවල එකතුවල ගුණිතය. මේක ඔයගලන්ගේ ටියුට් එකේ තියෙනවා. දැන් මේ පොඩි ෂෝට් නෝට් එකක් ඔයගලන්ට ආවේ. right? ඒකට ඒක ලියා ගන්න. ඉවර නම් කියන්න ළමයි.
දැන් මේවා හොඳට තේරුම් අරගන්න. මොකද දැන් ඔයගොල්ලෝ මේ වෙනකොට සර්කිට් අඳින්න දන්නවා. ට්‍රුත් ටේබල් එක ඇඳ ගන්න දන්නවා. විභාගයේදී ඔයගලන්ට ප්‍රශ්න එන්නේ යම් කිසි සංසිද්ධියක් දීලා ඒකට අදාළව ට්‍රුත් ටේබල් එකක් අඳින්න. අපි තාම ඒ ට්‍රුත් ටේබල් එක අඳින්න අපි දන්නේ නැහැ. අපි ප්‍රකාශයකට අදාළව ට්‍රුත් ටේබල් අඳින්නේ අපි දැනගත්තේ. ඒ සංසිද්ධියට අදාළව ට්‍රුත් ටේබල් එක ගන්න එක අන්තිමටම අපි කතා කරන්නේ. ට්‍රුත් ටේබල් එක අඳගන්න ඒ ට්‍රුත් ටේබල් එකෙන් ඊට පස්සේ ප්‍රකාශයක් ව්‍යුත්පන්න කරන්න. දැන් ඒක ගැන තමයි අපි මේ අද කතා බහ කරන්නේ. මේක ප්‍රධාන කොටසක් ප්‍රශ්නේ. විභාගෙදී ලකුණු 15ක කොටසකින් විශේෂම දෙයක් තමයි අපි දැන් මේ පටන් අරන් තියෙන්නේ. right? ඒක නිසා ඔක පැහැදිලිව තේරුම් ගන්න. තේරෙන්නේ නැති වෙන තැනක් තියෙනවා නම් අනිවාර්යෙන් මගෙන් අහන්න. right? විශේෂයෙන් දැන් දෙවෙනි කණ්ඩායමේ කට්ටියත් අද මෙතන ඉන්නවා. ඒගොල්ලන්ට මෙතනට එන්න අවශ්‍ය දැනුම කතා බහ කරගෙන තමයි කට්ටියව දැන් මෙතනට ගෙනල්ලා තියෙන්නේ. ඒක නිසා මොකක් හෝ තැනක් ක්ලියර් නැත්නම් තියෙනවා නම් අනිවාර්යෙන් ප්‍රශ්න කරන්න. right? හරි. ඇඳගෙන ඉවරද? ලියාගෙන ඉවරද? හරි. එක්කෙනෙක් ඉවරයි. right. තාම ලියන කෙනෙක් ඉන්නවද? හරි. right. දැන් ඊළඟට කතා බහ කරන්නේ ඕගල්ලන්ට මේ සම්මත නොවන ප්‍රකාශයක් දුන්නොත් කොහොමද ඒක සම්මත ප්‍රකාශයක් බවට පරිවර්තනය කරන්න කියලා. right? එතකොට මෙතනදී මේ සම්මත නොවන ප්‍රකාශයි සම්මත ප්‍රකාශයි හරියට අපි ඔළුවේ තියාගන්න ඕනේ මොන විදිහටද ඒගොල්ලෝ අඳුනගන්නේ කියන එක දැන් අපි ඒක දන්නවා. එතකොට සම්මත නොවන කෙනෙක් සම්මත කරන්නේ කොහොමද කියන ටෙක්නික් එකයි අපි ඔළුවට ගන්න ඕනේ. ඒතර ඒක SOP වලට එක ආකාරයක්, POS වලට තව ආකාරයක් තියෙනවා. right? ඒක නිසා සහ මේක තාම විභාගෙදී ලොකුවට ප්‍රැක්ටිස් කරලා තියෙන දෙයක් නෙවෙයි ළමයි. ඒක නිසා මම මේක උදාහරණයකින් ඔයගලන්ට පෙන්නනවා. උදාහරණ ලියාගත්තම ඒක ප්‍රමාණවත් එතනින් අඳුන ගන්න බොහොම සරල දෙයක් අපි කරන්නේ. හරි? right. හරි. එතකොට මම මෙතනට උදාහරණයක් ගන්නවා. මාතෘකාව ගන්නවා. සම්මත නොවන SOP ප්‍රකාශ සම්මත තත්වයට පෙරලීම. right? බොහොම සරල දෙයක් කරන්න තියෙන්නේ. අපි අර ඉගෙනගත්ත නීති රීති වලින් බොහොම සුළු නීතියක් අපිට මේකට උවමනා වෙනවා.
right නීති දෙකක් right දැන් මම මෙතන පොඩි උදාහරණයක් ගන්නවා SOP එකක් සම්මත නොවන එකක් අරගන්න f සමානයි a.b එකතු කිරීම a.c right මම මෙයාව a.b.c කියලාම තියන්නම් a.b.c එකතු කිරීම a.c a.b කියලා ගමුකෝ දැන් ඔන්න සම්මත නොවන ප්‍රකාශයක් තියෙනවා දැන් අපි දන්නවා ඇයි මෙයා සම්මත නොවෙන්නේ කියලා මෙයාගේ හැම පදයකම විචල්‍ය තුනම පේන්නේ නැහැ පළවෙනි කෙනාගේ විතරයි තියෙන්නේ දෙවෙනි කෙනාගේ නැහැ දැන් අපි අපේ බූලිය නීතියක් පාවිච්චි කරලා c නැති තැනට c ව අරගෙන එනවා right නීති කීපයක් අපිට පාවිච්චි වෙනවා ඔන්න බලන්න a.b.c ට මුකුත් අපිට වෙනසක් කරන්න නැහැ. එයා වොහොම අපි තියාගන්න. a.b ගේ ගාව නැත්තේ c අකුර. නේද? දැන් අපි හිතු මතයට අපිට c අකුරක් මෙතනට දාන්න බෑ. right? මට මෙතනට දාගන්න ඕන මේ මෙතන මේ හිස් කොටුවට දාගන්න ඕන කෙනා right? ටිකක් දිගට ගමු යාව. මෙතනට මම කෙනෙක් දානවා. මේ දාන කෙනා මගින් මගේ මේ තියෙන පදයේ a.b කියන අගය වෙනස් නොවන જાතියේ කෙනෙක් වෙන්න ඕන. මුලින්ම අපි හිතමුකෝ මේ a.b කියන පදය එයා යම් කිසි අගයක් නම් එයාගේ අගය වෙනස් නොවෙන්න මේකේ වරහණක් ඇතුලේ තියෙන ಗುಣ කිරීමනේ. එතකොට පදයක අගයක් වෙනස් නොවෙන්න ಗುಣ කරන්න පුළුවන් සංඛ්‍යාව මොකක්ද? අන්න හරිනවා. අරුණාලු බිඳුවෙන් ಗುಣ කරොත් වැඩේ අවුල් වෙනවා. මොකක් හරි දෙයක් බිඳුවෙන් ಗುಣ කරොත් පුතේ බිඳුවයිනේ. එක එන්න ඕනේ. අන්න හරි අන්තර. එක එන්න ඕනේ. right? ඒ නිසා මම මොකද කරන්නේ? මේ කියන පදය මං ಗುಣ කරනවා එකකින්. right? අපේ බූලියානු බීජගණිතයට අදාළ නීති ටික ඉගෙන ගන්නකොට අපි ඉගෙන ගත්තා මතකයිද? x ව එකෙන් ಗುಣ වුණාම x ට සමානයි. ඒ කියන්නේ x කියන කෙනා x.1 කියලා ලියන්නත් පුළුවන්. ඒක තමයි අපි මෙතනදී පාවිච්චි කරන්නේ. හරි. ඊළඟට ඕගලන්ට මතක ඇති අපි බූලියානු බීජගණිතයේම කතා කරා ප්‍රතිලෝම න්‍යාය කියලා එක්කෙනෙක්. දැන් මේ අපි පෙන්නුවේ ඩෙන්ටිටි ලෝ එකක් නේද? සර්ව සාම්‍ය. එක්කෙනෙක් මේ පෙන්නුවේ. අපි කතා කරා ප්‍රතිලෝම න්‍යාය කියලා එක්කෙනෙක්. ඒ ප්‍රතිලෝම න්‍යායෙන් කියනවා x කියන කෙනාට x ගේ ප්‍රතිලෝමය නැත්නම් x ගේ භාව එකතු කරාම උත්තරේ එකයි කියලා. ඔන්න ඕක මම පාවිච්චි කරනවා මේ එක කියන කෙනාව නිරූපණය කරන්න. මම කොහොමද මේ වැඩේ කරන්නේ? මම මෙතන ලියනවා a.b.c වලට එකතු කරනවා a.b අපි ගාව හිටියා මේ එක වෙනුවට මම මෙතන අරගන්නවා මං ගාව නැති විචල්‍ය c එකතු කිරීම c බා. එතකොට අපි දන්නවා අපි ඉගෙන ගත්ත බූලියානු නීති රීති වලින් යම් කිසි විචල්‍යයක් එයාගේ ප්‍රතිලෝමයට එකතු කරොත් උත්තරේ එකයි කියලා. ඒක නිසා එක තියෙන තැනට අපිට එයාව ලියන්න පුළුවන්. right? ඊළඟට අපි ඉගෙන ගත්තානේ මෙන්න මේ න්‍යාය x.y + z මතකද? විඝටන න්‍යාය කියලා කෙනෙක් මෙයා ලියන්න පුළුවන් කියලා අපි අරගත්තා x.y
plus x dot z. මේ එළියේ ඉන්න කෙනාගෙන් ඇතුලේ ඉන්න අයව ಗುಣ කරලා හැදෙන පද ටික එකතු කිරීමක් විදිහට ලියන්න පුළුවන්. අන්න ඒ වැඩේ මම ඇප්ලයි කරනවා. මෙන්න මේ c plus c bar කියන වරහනට. එතකොට ಗುಣ වෙන්නේ කාගෙන්ද? මෙන්න මෙතන ඉන්න a bar dot b කියන දෙන්නගෙන් සම්පූර්ණ කොටසෙන්. ගුණිතයක් විදිහට තියෙන නිසා ඒක එක ගුලියක් කියලා අපිට අරගන්න පුළුවන්. එක කොටසක් කියලා අපිට අරගන්න පුළුවන්. එතකොට අපිට එනවා a dot b dot c මුලින් සාමාන්‍ය විදිහට මෙහිටපු වරහන. ඊළඟට එක්කෙනෙක් එනවා a bar dot b dot c එකතු වෙනවා කාටද? a bar dot b dot c bar. right? දැන් තියෙන්නේ මේ රතු පාට ලොකු වරහන් දෙක විතරයි. අර කොළ පාට වරහන නැති වුණා අපි ಗುಣ කිරීම සිද්ධ කරපු නිසා. right? දැන් ඕගලන්ට පේනවා ඇති මේ හැම පදයක්ම වෙන් වෙලා තියෙන්නේ ධන ලකුණකින්. ඒක නිසා අපිට මේ තියෙන වරහන් දෙක අමතක කරන්න පුළුවන්. right? එතකොට අපි මේ කතාව අමතක කරොත් අපිට එනවා a dot b dot c එක පදයක්, a bar dot b dot c මෙයව තනි කරන්න පුළුවන්, a bar dot b dot c bar. ඔන්න අපිට එනවා සම්මත SOP ප්‍රකාශය. පැහැදිලිද? ඔවුලමයි? හරි. බොහොම හොඳයි. අනිත් අය? හරි. දුලි මෙහෙමයි පුතේ කරන්නේ තුන්වෙනි ස්ටෙප් එක කියලා කියන්නේ මෙතන නේද? right. රසිරු මම ආයි කියන්නම්. සුපුන් මම කියලා දෙන්නම්. right. මම මුලින් ඉඳලා මතක් කරගෙන යන්නම්. එතකොට හැමෝටම නැවත ඕකේ වෙයි. මොකක්ද අපි කරේ? right. හරි. අපි මොකද්ද කරේ? අපිට දීලා තිබ්බ ප්‍රකාශය තමයි මේ. මෙයා තමයි අපිට දුන්නේ. මෙයා සම්මත නෙවෙයි කියලා අපිට අඳුන ගන්න පුළුවන්. කොහොමද සම්මත නෙවෙයි කියලා අඳුනගන්නේ? හැම පදයක් ඇතුළෙම අදාළ විචල්්‍ය තුනම තියෙන්න ඕන. ඇයි විචල්්‍ය තුනක් කියලා අපි හිතුවේ? මේ ප්‍රකාශයේ ඉන්නේ එකිනෙකට වෙනස් විචල්්‍ය තුනක්. එතකොට එහෙම ඉන්නකොට ඒ හැම පදයක් ඇතුළේ මේ විචල්්‍ය තුන නිරූපණය වෙනවා නම් තමයි එයා සම්මත කෙනෙක් කියලා අපිට කියන්න පුළුවන් වෙන්නේ. මෙයාගේ පළවෙනි පදයේ විචල්්‍ය තුනම ඉන්නවා, දෙවෙනි පදයේ ඒ විචල්්‍ය තුන නැහැ. ඒක නිසා මෙයා සම්මත ප්‍රකාශයක් නෙවෙයි. ඒ නිසා තමයි අපි මෙයාව සම්මත කරන්න හදන්නේ. දැන් අපිට සම්මත කරන්න හදන්න ඕනේ කාවද? පළවෙනි වරහන නෙවෙයි, දෙවෙනි වරහන. right? ඒක නිසා දෙවෙනි වරහනේ එක විචල්‍යයි අපිට අඩුවෙන් තියෙන්නේ. ඒ නිසා ඒ එක විචල්‍ය අපි නිරූපණය කරගන්න අපි එකේ ඉලක්කමක් පාවිච්චි කරනවා. එතකොට ඒ එකේ ඉලක්කමෙන් මේ සම්මත නොවෙච්ච වරහන ಗುಣ වෙච්ච එක තමයි උනේ. එතකොට අපේ අගයට මුකුත් වෙනසක් වෙන්නේ නැහැ. a bar dot b කියන කෙනා එකෙන් ಗುಣ වෙනවා. right? එතකොට එන්නේ a bar dot b ම තමයි. දුලී ඒක පැහැදිලිද? උසිරු ක්ලියර්ද? උසිරු ඒ පියවර පැහැදිලිද? හරි. right. ඊළඟට
අපි දන්නවා බූලියානු බීජ ගණිතයට අනුව අපි ඉගෙන ගත්ත නීතියක් තියෙනවා කියලා x එකතු කිරීම x bar කියන කෙනා එකට සමාන වෙනවා කියලා. ඒක නිසා මේ එක වෙනුවට අපි එක නිරූපණය කරගන්නවා අපි ගාව නැති විචල්්‍ය පාවිච්චි කරලා. c එකතු කිරීම c bar කියලා එයාව නිරූපණය කරගන්නවා. හරි? පැහැදිලිද? දුලි රුසිරු right. හරි. ඊළඟට අපි කරේ මෙන්න මේ c plus c bar කියන වරහන ගුණ කරා a bar dot b කියන කෙනාගෙන්. right, a bar dot b කියන පදයෙන් c plus c bar කියන වරහන ගුණ කරා. ගුණ වෙන්නේ කොහොමද? a bar dot b ගෙන් c ව ගුණ වෙනවා. එතකොට a bar dot b dot c හැදෙනවා. ආයෙත් a bar dot b ගෙන් c bar ගුණ වෙනවා. a bar dot b dot c bar හැදෙනවා. right, ඒ විදිහට තමයි හතරවෙනි පේලියේ උත්තරය හැදිලා තියෙන්නේ. මේ පේලිය. right, දැන් හැම තැනකින්ම මේ විදිහට ධන ලකුණෙන් වෙන් වෙලා තියෙන නිසා අපිට පුළුවන් මේ වරහන් අහෝසි කරලා මේවා තනි පද විදිහට මේ තුන් දෙනා තනි පද විදිහට අපිට අරගන්න. එහෙම කරලා අපි අවසාන උත්තරේ ලියනවා a.b.c a bar.b.c a bar.b.c bar කියලා. පැහැදිලිද? right. හරි. අපි නම් මේක ලියාගමුද? right, ලියාගමු නේද? හරි. මෙතන මේ මම මේ පැත්තෙන් ලියපු මේ උදාහරණ ටික අවශ්‍ය නැහැ මට ඒක ඔයාලට මතක් කරන්න මම ඒ ටික ලිව්වේ. right, හරි. සම්මත නොවන SOP ප්‍රකාශ සම්මත තත්වයට පෙරලීම. හරි, ලියගන්න. දැන් ඔය වගේම ඔය වල ටිකක් ඇඩ්වාන්ස් ගානක් තියෙනවා ඔයගලගේ නෝට් එකේ. එතකොට ඔයාලට ඒකත් පොඩ්ඩක් go through කරලා බලන්න පුළුවන් ඒ පොළුවට යනවද කියලා. තවමත් ගැටලු දිනා ඉන්නවා නම් කියන්න. ඒ වගේම අපේ දෙවෙනි කණ්ඩායමේ බදාද උදේට තියෙන පන්තියේ ඊළඟ සතියේ කරන්නේ මේ අපි ඉගෙනගත්ත බූලිය නීති රීති ටික පාවිච්චි කරලා අපි අර පන්තියේදීම හදපු ඒ කියන්නේ පළවෙනි කණ්ඩායමත් එක්ක හදපු සරල කිරීමේ ගණන් ටික. එතකොට සරල කරන එක පැහැදිලි මදි නම් ප්‍රැක්ටිස් මදි නම් නැවත එතනට ඇවිල්ලා පුරුදු වෙන්න පුළුවන්. right, බදාද උදේ 8:45 10:45 කියන ටයිම් එක අපි ක්ලාස් එක තියන්නේ. right, ලබන සතියේකත් ඔන්ලයින් තමයි තියෙන්නේ බොහෝ දුරට. ඒක නිසා අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් එතනට එන්න පුළුවන්. right, ලින්ක් එක මම හිතන්නේ ඔයගොල්ලෝ දෙගොල්ලෝ ඉන්නේ එකම group එකේ වෙබ්සයිට් එකට ලින්ක් එක ඉවරද විදිහට වැටෙනවා. ඒ ලින්ක් එක හරහා ඔයගලන්ට කනෙක්ට් වෙන්න පුළුවන්. නෑ ලිසක්ක මෙතනදී මොනවාද හේතු ටික දක්වන්න අවශ්‍ය නැහැ පුතේ. මොකද සම්මත කරනකොට
විශේෂයෙන් හේතු දැක්වීමක් වුමනා වෙන්නේ නැහැ. හැබැයි ප්‍රශ්නේදී කියලා තිබුණොත් හේතු දක්වන්න කියලා අන්න එතකොට පාවිච්චි කරන ලෝ එක ලියන්න ඕනේ. right මොකද සම්මත තත්ත්වයට පෙරවන ක්‍රමය එකම ආකාරයේ තියෙන්නේ. අර අපි ගණන් සරල කරා වගේ විවිධාකාර වලින් සරල කරන්නේ නැහැ. ඒක නිසා අපි විශේෂයෙන් ලෝ එකක් සඳහන් කරන්නේ නැහැ. මොකද ඒක යන ඕඩර් එක මේකයි කියලා හැමෝම දන්නවා. right හරි ලියාගෙන ඉවරද? තාම ලියලා ඉන්නවද? right දුලි අපි එක පොඩි ගානක් try කරමු හැමෝමත් එක්කම. ඒතර අපිට ඒකත් කතා බහ කරන්න පුළුවන්. right ඔව් ලිසක්ය Wednesday තියෙන ක්ලාස් එකත් රෙකෝඩින් යනවා. වෙබ්සයිට් එකේම තියෙනවා 2023 group 2 කියලා දාලා ඇත්තේ. right අවශ්‍ය එකක් එතනින් බලන්නත් පුළුවන්. හරි තාම ලියන කෙනෙක් ඉන්නවද? ඉන්ඩිකේට් කරන්න ටක් ගාලා. හරි එහෙනම් අපි කට්ටියත් එක්ක එකතු වෙලා මෙන්න මේ පොඩි ප්‍රශ්නේ කරමු නේ. හරි ඔන්න මම පුංචි ප්‍රශ්නයක් දෙනවා. f සමානයි p bar dot q dot r bar dot p dot r යන ප්‍රකාශය සම්මත SOP ප්‍රකාශයකට පරිවර්තනය කරන්න. හරි. try කරන්න බලන්න. ඒ උඩ ගන්න විදිහටමයි right දෙවෙනි sorry මෙතන වැරද්දක් වුණා ළමයි මගෙන්. මෙතන එන්න ඕනේ එකතු කිරීම. හරි කරන්න බලන්න. විනාඩි 3:57යි නේද? විනාඩි 5ක් දෙන්න. කරන්න බලන්න.
right බොහොම හොඳයි answers එනවා කො බලන්න කො බලමු පොඩ්ඩක් ඉන්න EQR dash QR dash PRQ yes hari විසක්කේ hari උත්තරේ දුලි hari උත්තරේ බොහොම හොඳයි right කො බලමු කසුන් එවලා තියෙනවා කසුන්ගේ උත්තරේ හරි නුවන්ත උත්තරේ හරි දුල්ෂාන් උත්තරේ හරි පසන් උත්තරේ හරි කවිෂ්ක උත්තරේ හරි බොහොම හොඳයි right අපි බලමු මේ කොහොමද කරන්නේ කියලා ඔයගලන්ට දෙවෙනි වරහනේ තමයි ස්ටෑන්ඩඩ් නොවීමට හේතුව ඒක නිසා අපි දෙවෙනි වරහන පාවිච්චි කරන්න පුළුවන් අපි ගාව නැති කෙනාව අපි එක ලියලා අපේ උත්තරයට අරගන්නයි plan එක තියෙන්නේ right එතකොට f සමානයි p bar dot q dot r bar plus p dot r අපි ගාව මෙතන q නැති නිසා ඒ වෙනුවට අපි එකක් අරගන්නවා එතකොට අපිට දෙවෙනි වතාවේදී ලියන්න පුළුවන් p bar dot q dot r bar එකතු කිරීම p dot r එක වෙනුවට අපි ලියා ගන්නවා q plus q bar දැන් විඝටන න්‍යාය පාවිච්චි කරලා ගුණ කිරීම සිද්ධ කරන්නේ ඒ කියන්නේ p bar dot q dot r bar ඒ විදිහටම ඉන්නවා දෙවෙනි වරහනේදී p dot r dot q කියන එක න අපිට එළියට එනවා තුන්වෙනි වරහනේදී p dot r dot q bar කියන කෙනා එළියට එනවා අරුණලු නෑ අරුණලු තිබ්බ WhatsApp නම්බර එකම තමයි මට WhatsApp message එකක් ආවද අනේ sorry පුතේ මම ෆෝන් එක charge එකට ගහලා තිබ්බේ ඔව් ඒ වෙලානේ right හරි chat එකේ message එකක් දාන්න ඉක්මනට මම බැලුවේ නැතුණු ටික වෙලාවක් යනකම් WhatsApp කරා කියන එක හරි දැන් මෙහෙම ආවයින් පස්සේ අපිට අවසාන උත්තරේ ලියන්න පුළුවන් මෙතනදී සමහර අය කියන්නේ ඒක වැරද්දක් නෙමෙයි මම මේ කියන්නේ මේක අපිට PQR කියන පිළිවෙලටම හදලා ලියන්න පුළුවන් පුතේ. ඒතොර අපේ වැඩේ ටිකක් පැහැදිලි. P bar Q dot R bar කියලා ලියත හැකි එකතු කිරීම මේක PRQ නැතුව P dot Q dot R කියලා ලියන්න පුළුවන්. මොකද අපි නීතිවල ඉගෙන ගන්නවා
x.y කියන කෙනා y.x කියලා අපිට ලියන්න පුළුවන් කියලා. ඒ විදිහට මේ තුන් දෙනාම මාරු කරලා ලියන්න පුළුවන්. එකතු කිරීම p.q.r කියලා ලියලා ඉවර කරන්න පුළුවන්. right? බොහොම හොඳයි. ගොඩක් අය උත්තරය අරගෙන තිබුණා. අඩුපාඩු තිබ්බයි ඉන්නවනම් හදාගන්න. right? ඊළඟට අපි කරමු අනිත් කන්වර්ෂන් එක කොහොමද කරන්න කියලා. right? විනාඩියක් දෙන්නම් අඩුපාඩු තියෙන අය හදාගන්න. හරි. දැන් දෙවෙනියට අපි ඉගෙන ගන්න යන්නේ සම්මත නොවන POS ප්‍රකාශයක් සම්මත ආකාරයට පරිවර්තනය කිරීම. right? සම්මත නොවන POS ප්‍රකාශයක් සම්මත තත්වයට පරිවර්තනය. right? මෙයක් බොහොම සරල දෙයක්. ටෙක්නික් එක හුරු වුණාන් පස්සේ හරිම ලේසියි. හරි මම උදාහරණයක් අරගන්නවා. මෙන්න මෙයා බලන්න. A bar එකතු කිරීම B එකතු කිරීම C bar dot A එකතු කිරීම B bar. right? දැන් කලින් විදිහමයි අපිට පේනවා පළවෙනි වරහන කියන්නේ සම්පූර්ණ ප්‍රකාශය ගත්තම අපි මේක F සමානයි කියලා දාගමු නේද? නැත්නම් complete නැති වෙනවා. සම්පූර්ණ ප්‍රකාශය අරගත්තම විචල්‍ය තුනක් තියෙනවා කියලා පේනවා. ඒ විචල්‍ය තුන පළවෙනි වරහන ඇතුලේ පේන්නේ ඉන්නවා, දෙවෙනි වරහන ඇතුලේ C කියන කෙනා නැහැ. දැන් මෙතනදී අපේ වරහනක් ඇතුලේ තියෙන්නේ එකතු කිරීමක්. එතකොට මේ එකතු කිරීම තියෙන නිසා වරහන තුලට කාවද එකතු කරන්න පුළුවන් වරහන තුල තියෙන පදයට බලපෑමක් නොකරෙන්න. ඔව් මේ පදයේ යම් කිසියක් තියෙන අගයට හරියට හරිනවන්ත. right? කාවද එකතු කරන්න පුළුවන් වරහනේ අගයට බලපෑමක් නොවෙන්න. ඔව් නුවන්තගේ උත්තරේ හරි. අනිත් අය හිතන්න බලන්න. කවුද එකතු කරන්න පුළුවන් අගයක් වෙනස් නොවෙන්න එකතු කරන්න පුළුවන් ඉලක්කම මොකක්ද? ඔව් අන්න හරි ජනිදු. very good. right? පසන්. හරි. හරියටම හරි. right. අරුණාලු ඒක පොඩ්ඩක් වර්ධිනවා නේද? කෝෂිලා අපි 10ට එකක් එකතු කරොත් 11 වෙනවනේ. අගේ වෙනස් වෙනවා. right? අපි මෙතන එකතු කරන්නේ බිඳුව. right? එතකොට බිඳුව එකතු කරාම මොකද වෙන්නේ? අගේ වෙනස්කමක් සිද්ධ වෙන්නේ නැහැ. right? ඒකට අපිට අපි ඉගෙන ගත්ත නීති රීති වල නීතියකුත් තියෙනවා. x එකතු කිරීම බිඳුව තවත් සර්වසාම්‍ය නීතියක් සමානයි x කියන. right? දැන් ඊළඟට අපේ අපි ඉගෙන ගත්ත බූලිය
නීතිය ඇතුළෙම මෙන්න මෙහෙම නීතියකුත් තියෙනවා. ප්‍රතිලෝම නීතිය අනිත් නීතිය x.x bar x.x bar සමාන වෙනවා කාටද? බිඳුවට. මෙතනදී අපි මේ බිඳුව රීප්ලේස් කරන්න. දැන් කලින් වතාවේදී අපි එක රීප්ලේස් කරන්න x + x bar පාවිච්චි කරා. මෙතනදී බිඳුව රීප්ලේස් කරන්න අපි පාවිච්චි කරන්නේ x.x bar කියන අතේ. right? එතකොට අපි බිඳුව කියන කෙනාව රීප්ලේස් කරනවා a bar plus b plus c bar dot a plus b bar plus කවුරු කියලාද? c dot c bar කියලා. හරි. ඔන්න දැන් ඊළඟට කරන්න යන වැඩේ ටිකක් පරිස්සමට අල්ලගන්න ඕන. මෙතනදී මම පාවිච්චි කරන නීතිය වෙන්නේ විඝටන න්‍යායේ දෙවෙනි එක්කෙනා. පළවෙනි එක්කෙනා වරහන් සුළු කරන්න පුළුවන්. එයා අපි උඩේකට පාවිච්චි කරා. දෙවෙනි එක්කෙනා කරපු විදිය මතකද? x plus y dot z කියලා තිබ්බම විඝටන න්‍යායට අනුව අපිට මෙයාව ලියන්න පුළුවන් x dot y plus x dot z කියලා. right? ඉතින් අපි මොකද්ද කරේ? මේ x plus එකත් එක්ක y වලිව්වා, නැවත x plus එකත් එක්ක z වලිව්වා, ඊට පස්සේ sorry ළමයි සමා වෙන්න මෙතන මම වැරද්දක් කළා. මේක ලියවෙන්නේ x plus y dot x plus z කියලා. right? එතෙන්දී මොකද්ද කරේ? x plus එක මම y වලිව්වා, ආයෙත් x plus එක z ලිව්වා. ඊට පස්සේ මේ මැද අපි සම්බන්ධ කරේ ඩොට් එකෙන්. අපි ගියා මේ ඩොට් එක මෙන්න මෙතනට ඉෆෙක්ට් වෙනවා කියලා. right? විඝටන න්‍යායේ දෙවෙනි එක්කෙනා. ඔන්න ඔය වැඩේ අපි දැන් මෙතනට කරන්න යනවා. මෙතනට මේ වැඩේ කරන්න යනකොට ඔයගොල්ලෝ හොඳට ඔළුවට දාගන්න ඕන දෙයක් තමයි x plus විදිහට වැඩ කරන කෙනා x plus විදිහට වැඩ කරන්නේ මෙන්න මේ සම්පූර්ණ කොටස. මෙයා තමයි x. මේ දෙන්න තමයි y.z වගේ ඉන්නේ. right? a plus b bar කියන සම්පූර්ණ කොටස x අකුර වගේ වැඩ කරනවා. c.c bar කියන කොටස y.z වගේ වැඩ කරනවා. right? දැන් මේක ලියවෙන්න ඕනේ කොහොමද එතකොට? a bar එකතු කිරීම b එකතු කිරීම c bar. එයා සාමාන්‍ය වරහන තිබ්බ විදිහම dot. ඊළඟට අපිට අලුතෙන් වරහනක් එන්න ඕනේ කොහොමද? a එකතු කිරීම b bar එකතු කිරීම c. Mom is wearing something. Oh, that's great. හරි. ඒ තමයි x plus y හැදිච්ච විදිහ. ඊළඟට තව ඩොට් එකක් මේ වරහන පොඩියට වැහෙන්න ඕනේ. right? ඊළඟට ඩොට් එකක් ඊළඟට කවුද දෙන්නේ? a plus b bar එයා තමයි අපි x විදිහට වැඩ කරන්නේ plus
C bar. මේ ඊළඟ චූටි වරහන. ඊට පස්සේ එළියෙන් ලොකු වරහන වැහෙන. හරි. මේ අන්තිමට ලියපු පේලිය පැහැදිලිද? right මම තව පැහැදිලි වෙන්න මෙතන හැදෙන එක්කෙනා x + y x + z තමයි හැදෙන්නේ. right හරි ආයෙ අහගන්න දැන් මේ ඉතිරි දේවල් ටික මකනවා මෙතනදී නැත්නම් මේක මොළ මේ දේවල් එක පටල ගන්නවා right දැන් ඔයගලන්ට හිතන්න තියෙන්නේ මම කහ පාටින් ලියලා තියෙන කෙනාව අපේ ගානේ කොටස විදිහට සලකන්න ඕන. අපි පාවිච්චි කරන නීතිය වෙන්නේ මෙයා. ඒ පාවිච්චි කරන නීතියේ x විදිහට වැඩ කරනවා a + b bar කියන සම්පූර්ණ කොටස. y.z විදිහට නිරූපණය වෙනවා c.c bar කියන කොටස. right මම මෙතන y.z කොළ පාටින් ලියන්නම්කෝ. එතකොට මේ x + y.z ආකාරය අපිට ලියන්න පුළුවන් x + y ඊළඟට x + z. හරි. එතකොට ඒකට ගැළපෙන විදිහට තමයි අපි මෙතන හැදුවේ. මේ ඉන්නේ අපේ x a + b bar. මෙන්න ඉන්නවා +y. ආයෙත් මෙතන ඉන්නවා x වගේ එක්කෙනා a + b bar. ආයෙ ඉන්නවා +z. ඒ කියන්නේ අපේ c bar කියන කෙනා. දැන් පැහැදිලිද? ඔව් කෝෂිලා පැහැදිලිද? right හරි නියමයි. හරි දැන් අපේ වැඩ ඉවරයි. කොහොමද ඉවර වෙන්නේ? අර ලොකු වරහන් දෙක අහෝසි කරගන්න පුළුවන්. මොකද හැම තැනම පදේ වෙන් වෙලා තියෙන්නේ ඩොට් එකෙන් නිසා. ඒ නිසා අපිට මෙයාව හරි ගස්සලා ලියන්න පුළුවන් a bar + b + c bar dot a + b bar + c dot a + b bar + c bar. ඕක තමයි අපේ අවසාන උත්තරේ වෙන්නේ. හරි. එහෙනම් අපි ලියාගමු. මම පහලින් දානවා පොඩි ගානකුත්. ඒකත් try කරන්න මේකත් ලියාගන්න.
right. ලිසක්යා ආන්සර් එක කො බලන්න. හරි හරියට හරි. හරි ලිසක්යා. හරියටම හරි. නුවන්ත ඔව් උත්තරේ හරි. දුලි පුතේ අන්තිම වරහන් දෙක එක වගේ තියෙන්නේ. රයිට් ඕකේ. එහෙනම් හරි. රයිට්. කසොන් ඔව් උත්තරේ හරි. බොහොම හොඳයි. හරි. තාම ගාන හදන අය ඉන්නවද? වෙලාව ඕනේද? right. එහෙනම් අපි පළමුවෙන් ගාන කොහොමද හදන්නේ කියලා. අපිට දීලා තියෙන ප්‍රකාශය f සමානයි p එකතු කිරීම q bar එකතු කිරීම r dot q එකතු කිරීම r bar එකතු කිරීම අපි මෙතනට දාන්නේ බිඳුවක් නේද? පුතාලා විනාඩියක්
p එකතු කිරීම q bar එකතු කිරීම r ඒ ආකාරයමයි q එකතු කිරීම r bar එකතු කිරීම මෙතන අපිට මිස් වෙලා තියෙන පදය p dot p bar කියලා අපි පාවිච්චි කරනවා. ඔව් කුෂාර නතර කරනවා. දැන් අපි විඝටන න්‍යාය ඇප්ලයි කරනවා p එකතු කිරීම q bar එකතු කිරීම r dot මෙතෙන්දී හැදෙනවා q එකතු කිරීම r bar එකතු කිරීම p dot q එකතු කිරීම r bar එකතු කිරීම p bar right අපි මේක ලස්සන කරලා ලිව්වොත් p එකතු කිරීම q bar එකතු කිරීම r dot p එකතු කිරීම q එකතු කිරීම r bar dot p එකතු කිරීම p bar එකතු කිරීම q එකතු කිරීම r bar right මගේ මේ මැද හිස්සනක් ආවිලම මගේ අතින් එක shift වුණා right පේලි 4යි ගාන ඉවරයි. පැහැදිලිද? තාම ගැටලු තියෙන කවුරු හරි ඉන්නවා නම් දැන් කියන්න වෙලාව. හරි. right okay. දැන් ඒ කියන්නේ ඕගොල්ලෝ ප්‍රකාශ જાති දෙක දන්නවා සම්මත නොවෙච්ච කෙනෙක් ඉන්නවා නම් සම්මත කරගන්න දන්නවා. right ඊළඟට තියෙන්නේ truth table එකක් දුන්නම නුවන්ත මෙච්චර කාලයකට මේ වගේ සම්මත කරන්න එකක් ඇවිල්ලා නැහැ පුතේ. ඒකයි මම කිව්වේ මේකෙන් අපි ගණන් ගොඩක් ප්‍රැක්ටිස් කරන්න නැහැ කියලා. අපි ඊළඟට කතා කරන්න යන දේ විභාග ඉතිහාසයටම ඇවිල්ලා තියෙනවා. right ඒතර අපි ඊළඟට කතා කරන්නේ truth table එකක් තියෙන වෙලාවට output column එක දිහා බලාගෙන right අපේ truth table වල අපි අර inputs පාවිච්චි කරලා අවසාන output එකක් හැදුවා මතකනේ abc තියෙනවා නම් එයාගෙන් අපේ circuit එකේ අන්තිමට එන කෙනා තමයි final output එක. ඒතර final output column එක දිහා බලාගෙන අපිට පුළුවන් මේ SOP හරි POS හරි ප්‍රකාශයක් ලියන්න. output column එක දිහා බලාගෙන. right අන්න ඒක කොහොමද කරන්න කියන එක තමයි ඊළඟට අපි කතා කරන්නේ. right හරි එතකොට ඒක ඊළඟ දවසේ අපි පටන් ගන්නවා. තව විනාඩි 2යි තියෙන නිසා මේ වෙලාවේ truth table ඇඳගෙන දඟලලා තේරුමක් නැහැ. එතකොට අදට මෙතනින් session එක නතර කරනවා. ඊළඟ දවසේ අපි කතා කරන්නේ truth table එකක් තියෙන වෙලාවක නැත්නම් අපි ගාව truth table එක තියෙනකොට ඒකෙන් කොහොමද SOP ප්‍රකාශයක් POS ප්‍රකාශයක් අරගන්නේ කියන එක. හරි? right එහෙනම් ඊළඟ දවසේ මේ වෙලාවටම හම්බෙනවා physical classes ලබන සතියේ කොහොමත් නැති වෙයි දරුවනේ. right ලබන සතියේත් අපි online හම්බෙන්නේ. ඊට පස්සේ කොහොමද වැඩ ටික සිද්ධ වෙන්නේ කියන එක ගැන මම දැනුවත් කරන්න. right හරි එහෙනම් මම අදට මෙතනින් session එක නතර කරනවා. thank you very much හැමෝටම ගිහිල්ලා එන්න. ඊළඟ දවසෙත් මේ වෙලාවට අපි හම්බ වෙමු. ඔව් 16න් පස්සේ පුළුවන් කියලා තියෙනවා නේද පුතේ? ඔව් අපි බලමු කොහොමද කියලා. right හරි පුතේ හැමෝටම එහෙනම් good night. නිලූෂා මේ මාසෙට ටියුට් එකක් නැහැ. අපි මේ ගේට්ස් ටියුට් එකේ තියෙන ඉතිරි දේවල් ටිකම තමයි පුතේ කතා බහ කරගෙන යන්නේ. ඊළඟට එන්නේ 5 වෙනි ටියුට් එක. ඒක 4 වෙනි පාඩම ඉවර කරලා අපි 5 වෙනි පාඩමට පයින්. හරි? right. හරි. ගිහිල්ලා යන්න හැමෝටම. good night. ආයෙත් ඊළඟ දවසේ මේ වෙලාවට. right?